ජාතික පක්ෂයේ ජයතහවුරු කිරීම වෙනුවෙන් මාතලේ ඔරලෝසු කණුවසල පැවති මේ ජනරැලිය සංවිධාන කර තිබුණේ එක්සත් ජාතික පක්ෂ මාතලේ දිස්ත්‍රික් සංවිධායක වසන්ත අලුවිහාරේ මහතා. අධ්‍යාපනයට වෙන් කරලා තිබුණේ කීයද? සොච්චම් මුදලක් අධ්‍යාපනයට වෙන් කරලා තිබුණේ 101.5ක් විතර වගේ සොච්චම් මුදලක්. අපේ රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා එතුමා ඊළඟ ආයවැයේදී 106ක් වෙන් කරන්න යන අධ්‍යාපනයට කියන එක මම තමුන්නාන්සලාට ප්‍රකාශ කරන්න ඕනේ. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා සංවර්ධනය කරලා තියන්නේ එතුමාගේ දිස්ත්‍රික්කයේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ කියන එක මලක් කරන්න ඕනේ. මිත්‍රවරුනි, ගුවන් තොටුපළක් ඉදි කරා. ගුවන් තොටුපළේ බෝඩි 2565. අද ගුවන් යාන එන්නේ නැහැ මිත්‍රවරුනි. කාගෙද මේ සල්ලි? අහිංසක දුප්පත් තමුන්නාන්සලාද ණයගෙවනවා. ජනතාව මේ ඡන්දෙ දිහා බලන්නේ අලුත් ආණ්ඩුවක් පත් කරනවට වඩා අලුත් පාර්ලිමේන්තුවක් පත් කරන ඡන්දයක් ඇටියද. පොරුම් පන්නන්න, ස්ත්‍රී දූෂකයෝ පන්නන්න, එතනෝල් කාර්යෝ පන්නන්න, බලයට කෑදර නෑදෑයෝ පන්නන්න, ජාතිවාදයෝ වන්නන්න, ඒගොල්ලට ගෙදර යන ඡන්දයක් ඇටියටයි මේක තියෙන්නේ. මහින්ද රාජපක්ෂ බලයට දාන්න කියලා දෙන පොරොන්දු මිනිස්සු තව පිළිගන්නේ නෑ. අද අපිට උමනාලා තියෙන්නේ අපි හැම එක්කෙනාටම තමන්ගේ අනාගතය හදාගන්න. ඒ අනාගතය හදාගන්න වැඩසටහන මහින්ද රාජපක්ෂ ඉදිරිපත් කරන්න බැරි වුණා. මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා සමග මේ රට දියුණු කරන්න, මේ රට ගොඩ ගන්න කියන එකම විකල්පය එක්සත් ජාතික පක්ෂය පමණයි. මේ අතර එක්සත් ජාතික පක්ෂයේ ජයතහවුරු කිරීමේ තවත් ජනරැලියක් අද පස්වරුවේ කුරුණෑගල මාලිගාපිටියේ ක්‍රීඩාංගණයේදී පැවැත්තුණා. එල් සංවිධානය කර තිබුණේ එක්සත් ජාතික පක්ෂ කුරුණෑගල දිස්ත්‍රික් සංවිධායක අශෝක් අබේසිංහ මහතා. අපි පරාජයට පත් කරමු මහින්ද රාජපක්ෂ. මේ මැතිවරණයේදී මහින්ද රාජපක්ෂ කුරුණෑගල එනකොට මේ ගේතුක ඇමතිවරු ඉඳලා හිටියා. අපිට රැල්ලක් එනවා. ඒ රැල්ලත් එක්ක අපි සාට ගෙල්ලා පාර්ලිමේන්තුවට යන්න ඕනේ කියලා හිතාගෙන හිටියා. ඒ හිටපු ඇමති කණ්ඩායමටම අද අසරණ වෙලා මහා මැතිවරණයේ මන්ත්‍රීකමට තරඟ කරන්නේ ඉදිරිපත් වෙලා ඉන්න මහින්ද රාජපක්ෂ කල්පනා කරනවා අර ජනාධිපති හැරීද තරඟ කරනකොට තිබ්බ ඡන්ද ලක්ෂ 58 තාම ඒ විදිහට තියෙනවා කියලා. එක ප්‍රධාන ඡන්දකින් පැනදුනෑන් පස්සේ ඊළඟට එන ඡන්දෙදී හොම්බෙන් යන්න වෙනවා. ඒකයි ලංකාවේ මැතිවරණ මොහොතේ.